අද ඔයගලන්ට ට්‍රෙන්ඩින් පොයින්ට් එකේ තවත් අලුත් වීඩියෝ සාදරයෙන් පිළිගන්නවා. එහෙනම් අද අපි මේ වීඩියෝ එකේ කතා කරන්න යන්නේ කොහොමද Photoshop Lifetime license තියෙන software එක ඔයාගේ PC එකට freely download කරන්න කියලා. එහෙනම් තාම ට්‍රෙන්ඩින් පොයින්ට් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. එහෙනම් අපි දැන් tutorial එකට යමු. අතන ඉන්න Photoshop කියන්නේ මේ වෙනකොට ලෝකයේ ගොඩක්ම ප්‍රසිද්ධ photo editing වගේම ඔයගොල්ලෝ දන්නවා graphic designing වලට use කරන leading software එකක් තමයි මේ Adobe Photoshop කියන්නේ. මේ කොහොමද අපි ෆ්‍රීලි ඩවුන්ලෝඩ් කරන්න කියලා දැන් අපි බලමු. මුලින්ම ඔයගොල්ලන්ගේ සර්ච් එන්ජින් එකට යන්න. මම Chrome use කරනවා. ඔයගොල්ලන් PC එකෙන් ඔයගොල්ලන්ට Firefox උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නැහැ. ගිහින් ඔයගොල්ලන්ගේ search bar එකේ type කරලා software orb කියලා මම යටින් link එක දාලා තියන්නම් ඕන්න. software orb කියලා search කරන්නයි තියෙන්නේ ඔයගොල්ලන්ට. එතකොටම ඔයගලන්ට ඕනයි උඩින්මත් පෙන්නනවා මෙතන Adobe Photoshop CS6 free කියලා පෙන්නනවා. එතන ඔයගලන්ට direct link එක ගන්න බලා. හැබැයි සාමාන්‍ය එක ආවේ නැති වුණොත් මම ඔයගලන්ට පෙන්නන්නම්. මෙතන උඩම තියෙන software of single click office software download කියලා ඒ link එක තියෙනවා. එන්න එකට ගියාම ඔයගලන්ට main website එකට යනවා. loading page. හරි ඔයගොල්ලෝ දැන් මෙතන තියෙනවා ඉතින් search any software you want කියලා. එතන යට තියෙනවා search bar එකක්. මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි තියෙන්නේ මේ වෙබ්සයිට් එකේ. ඊට ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ඔතන search bar එකේ type කරන්න Photoshop Adobe Photoshop CS6 කියලා search කරන්න. ඒගොල්ලෝ යටින් දෙනවා හරි දැන් අපි සර්ච් කරලා තියෙන්නේ results loading. දැන් ඔයාලට පේනවා ඇති මෙතන තියෙනවා Adobe Photoshop CS for free download offline install එක. ඔයාලට මෙතන යටට ගියාම පේනවා මේකේ තියෙන මේ photos එකකුත් තියෙනවා. software interface එකේ photos ටිකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒත් එක්කම යටම තියෙනවා download link එක. ඔයගොල්ලන්ට පේනවා යට තියෙනවා download කියලා icon එක තියෙනවා. එන්නේ උඩ click කරාම ඔයගොල්ලන්ගේ auto download වෙන්න ගන්නවා. මම හිතන්නේ මේක 1.6 GB වෙනවා full file size එක. ඒත් මේ bit version එකකුත් තියෙනවා. ඔයගොල්ලන්ට ඕන නම් ඒක download කරන්න පුළුවන්. හැබැයි මම recommend කරන්නේ ඔයගොල්ලන්ට full version එක දාගන්න කියලා. 1.6 GB වගේ තමයි වෙන්නේ. ඔයගොල්ලන්ට මේ වගේ තවත් tutorials ඕන නම් යටින් comment කරන්න. මේ වීඩියෝ එකට like